අයිබෝන් ඔයාලා හැමෝටම අපේ Python වීඩියෝ සීරීස් එකේ 18 වෙනි එපිසෝඩ් එකත් එක්ක තමයි ඔයාලා මේ විදිහට එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ හඳුනා ගැනීමේ ගණිත කර්ම, එහෙම නැත්නම් identity operators කියන එක. මේ identity operators කියන මාතෘකාව ටිකක් රසවත් මාතෘකාවක්. ඉතින් මම ආරාධනා කරනවා ඔයාලා මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම රැඳිලා ඉන්න කියලා. ගොඩක් දේවල් ඔයාලට ඉගෙන ගන්න ලැබෙවි. Python ඇතුලේ යම්කිසි දත්තයක් අපි යොදා ගන්නකොට මේ දත්තයට Python විසින්ම දෙනවා පුංචි අනන්‍ය අංකයක්. මේකට තමයි අපි හඳුන්වන්නේ. එහෙම නැත්නම් ID එක කියලා කියන්නේ. මේ හඳුනා ගැනීමේ ගණිත කර්ම එහෙම නැත්නම් identity operators වලින් කරන්නේ අර මම කිව්ව හැඳින්වනය. එහෙම නැත්නම් දත්තයට ලබා දෙන ID දෙකක් හෝ කිහිපයක් සමානද අසමානද කියලා චෙක් කරලා බලන එක. හරි, මම දන්නවා මේක එකපාරම ඔයාලට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් පොඩ්ඩක් ඉන්න අපි මේක ප්‍රැක්ටිකලිම කරලා බලද්දී ඔයාලට හොඳට මේක ගැන අවබෝධය ලැබෙයි. අපිට හඳුනා ගැනීමේ ගණිත කර්ම වර්ග දෙකක් තියෙනවා. ඒ කියන්නේ identity operators වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි is operator එක, අනිත් එක තමයි is not operator එක. මෙතෙන් අපි චෙක් කරලා බලමු එකින් එක කොහොමද වෙන්නේ කියලා ප්‍රැක්ටිකලිම. හරි, අපි මේක තේරුම් ගන්න මම පුංචි ප්‍රෝග්‍රෑම් එකක් මේකට ඩිසයින් කරලා තියෙනවා. මේ ප්‍රෝග්‍රෑම් එකේ බොහොම සරලයි. මෙතන කරලා තියෙන්නේ x කියලා වේරියබල් එකක් නිර්මාණය කරලා මේ x කියන වේරියබල් එකට 10 කියන අගය සමාන කරලා තියෙනවා. ඒ කියන්නේ assign කරලා තියෙනවා. ඒ වගේම y කියලා විචලයක් y කියලා වේරියබල් එකක් නිර්මාණය කරලා මේ y කියන වේරියබල් එකටත් මම 10 කියන අගයම assign කරලා තියෙනවා මෙතනදී. මම පොඩ්ඩකට මේක 5 කියන අගය විදියට වෙනස් කරන්නම්. ඔයාලට මේක තේරුම් ගන්න අවශ්‍ය වෙන නිසා. හරි, ඔන්න දැන් x සමානයි 10යි y සමානයි 5යි. ඔයා දන්නවද Python programming language එකෙන් මේ දෙන්නට පොඩි හඳුනා ගැනීමේ අංකයක්. ඒ කියන්නේ මෙයාලව මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ අපේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ මෙයාව අනන්‍යව හඳුනා ගන්න පුංචි අංකයක් දෙනවා. ඔයාලා සරලව මතක තියාගන්න. දැන් මේ x කියන කෙනාට අනන්‍ය වුණු අංකයක් ප්‍රෝග්‍රෑම් එක විසින් ලබා දීලා තියෙනවා. y කියන කෙනාටත් අනන්‍ය වුණු අංකයක් ප්‍රෝග්‍රෑම් එක විසින් ලබා දීලා තියෙනවා. එහෙම සරලව තේරුම් ගත්තාම ප්‍රමාණවත් මේ මට්ටමට අපි ගොඩක් සංකීර්ණව කතා කරන්න මෙතනදී උත්සාහ කරන්නේ නැති නිසා. හරි, දැන් ඔයාලට බලා ගන්න අවශ්‍යයි නම් මේ x කියන කෙනාට මේ වෙනකොට දීපු අනන්‍ය අංකය මොකක්ද කියලා. ඔයාලට තියෙන සරලව මෙන්න මේ id කියන කීවර්ඩ් එක. ඇත්තටම මේක ෆන්ක්ෂන් එකක්. අපි ෆන්ක්ෂන්ස් ගැන ඉස්සරහට කතා කරමු. ඉදිරියේදී කතා කරමු. මෙන්න මේ id කියන කීවර්ඩ් එක නැත්නම් ෆන්ක්ෂන් එක යොදාගෙන ඔයාලට අවශ්‍ය id එක බලන්න x ගේ. මෙන්න මෙහෙම එක කරන්න. x ගේ ID එක පෙන්වන්න කියන එක තමයි කියන්නේ. දැන් අපි මේක print කරන්න නිසා මම කියනවා print කරන්න. හරිද? එතකොට ඔයාලට මේක සරලවම දැන් තේරෙනවා. මෙතනදී අපිට කියන්නේ x ගේ ID එක print කරලා පෙන්වන්න කියලා මට කියනවා. හරි, මේ විදිහටම අපි y ගේ ID එකත් check කරලා බලමු. x ගේ ID එක print කරලා පෙන්වන්න. ඒ වගේම y ගේ ID එකත් print කරලා පෙන්වන්න කියලා මම ඔන්න කිව්වා. හරි, දැන් මම මේක run කළොත් ඔයාලට පෙනේ අන්න බලන්න මෙතන x සහ y ID දෙක මෙයාලා පෙන්වනවා. මේ තියෙන්නේ x ගේ ID එක, මේ තියෙන්නේ y ගේ ID එක. ඒ කියන්නේ මේ ID එක කියලා කියන්නේ programming language එක විසින් සරලව හැඳින්වීමක් කරොත් programming language එක විසින් මෙයාලව අනන්‍යව අඳුන ගන්න දීපු චූටි අංකයක්. programming language එක විසින් x ව අනන්‍යව අඳුන ගන්න දීපු අංකය තමයි මේ තියෙන්නේ. programming language එක විසින් y ව අනන්‍යව හඳුන ගන්න දීපු අංකය තමයි මේ තියෙන්නේ. කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් කොහොමද මේ අනන්‍ය අංකයක් කොහොමද මේ අංකය මෙතෙන්ට ආවේ කොහොමද x ට මේ අංකය දුන්නේ කියන එක. ඇත්තට මේක ටිකක් සංකීර්ණ කාරණාවක්. මොකද මෙතෙන්දී අපි දන්නවා දැන් මේ x කියන්නේ variable එකක් නේ, y කියන්නේ variable එකක් නේ. එතකොට මේ දෙන්න ගිහිල්ලා save වෙනවා මතකේ. නැත්නම් memory එකේ යම්කිසි ස්ථානයක. memory location එකක් කියලා අපි ඒකට කියනවා. එතකොට මේ memory location එක කියන්නේ එතන ඒ දෙන්න save වුණ ස්ථානය වගේ සාධක මෙන්න මේ අංකයට බලපානවා. ඒ වගේම මෙයාගේ දත්ත වර්ගය data type එක මොකද්ද මේක නම් දැන් int කියන data type එකේ තියෙන්නේ. ඒ දත්ත වර්ගය ඔය වගේ ගොඩක් සාධක බලපානවා මෙන්න මේ අංකය මොකක්ද කියන එක තීරණය වෙන්න. ඉතින් ඔයා අංකය ආවේ කොහොමද කියන එක ගැන අපි පස්සේ එක දවසක වීඩියෝ එකකින් ටිකක් ඇඩ්වාන්ස් වීඩියෝ එකකින් කතා කරමු. අද සරල අවබෝධය විතරයිනේ අරගන්නේ. ඒ නිසා ඔයාලා මතක තියාගන්න අපිට සරලවම x කියන කෙනාට වෙන්වුණු අනන්‍ය අංකයක් තමයි මෙන්න මේ තියෙන්නේ. y කියන කෙනාට වෙන්වුණු අනන්‍ය අංකයක් තමයි මේ තියෙන්නේ. කියන්නේ x කියන variable එක සහ y කියන variable එකට වෙන වෙනම අනන්‍ය අංක හිමි වෙලා තියෙනවා මෙතන. හරි, පුංචි අවබෝධයක් ඔයාලට එන්න ඇති. දැන් මම කරන්නේ x ගේ y ගේ අගය සමාන කරන. ඒ කියන්නේ දැන් y ටත් මම 10 කියන සංඛ්‍යාවම assign කරනවා. y ටත් 10 කියන සංඛ්‍යාවම assign කළා මම මේක run කළොත් ඔයාලට බලාගන්න ලැබෙයි මේ දෙන්නගේ ID එක සමාන වෙනවා.
මේක Python වල තියෙන පොඩි බුද්ධිමත් ලක්ෂණයක්. ඒ කියන්නේ variable දෙකකට එකම අගය දීලා තියෙනවා නම් Python programming language එක අඳුර ගන්නවා මේ තියෙන එකම අගය. මෙතන තියෙන එකම අගය. ඒ නිසා අපි මේ දෙන්නම එකම ID එකෙන් නිරූපණය කරමු කියලා Python programming language එක මේක අඳුර ගන්නවා. මේක programming language එකම automatically කරන දෙයක්. දැන් ඔයාලට තේරෙන්නේ නැති x ගේ ID එක. ඒ කියන්නේ x අනන්‍යව හඳුන ගන්න අංකයයි y ගේ ID එක. ඒ කියන්නේ y අනන්‍යව හඳුන ගන්න අංකයයි දෙන්නම දැන් සමානයි. හරිද? හරි. මේ අවබෝධය තියාගෙන දැන් අපි යමු අපේ අද අපේ identity operator එක ගැන කතා කරන්න. හරි. දැන් ඔන්න මම x සහ y කියන දෙන්නගෙටම සමාන අගයන් දීලා තියෙනවා. ඒ කියන්නේ දැන් ඔයාලා දන්නවා මේකේ ID එක සමානයි කියලා. හරි. අපේ operator එක තමයි is කියන operator එක. මේ is කියන operator එකට use කරන්න is කියන operator එක අපි භාවිත කරන්නේ. මේක use කරන්නේ සරලවම x is y කියලා තමයි මේක use කරන්නේ. ඒ කියන්නේ මෙතෙන්දී අහන්නේ x කියන කෙනාගේ y කියන කෙනාගේ ID දෙක සමානද? x is y කියන එකෙන් හැඟවෙන්නේ x කියන කෙනාගේ ID එකයි y කියන කෙනාගේ ID එකයි සමානද කියන එක. ඔයාලා හොඳට මතක තියාගන්න මෙතෙන්දී අපිට ලැබෙන්නේ true or false. ඒ කියන්නේ බූලියානු දත්ත වර්ගයක්. ඔව්ද නැද්ද? සත්‍යද අසත්‍යද කියන එක. දැන් ඔයාලා දන්නවා අපි කලින් දැක්ක x කියන කෙනාගේ y කියන කෙනාගේ ID දෙක දැන් සමානයි. ඇයි අපි එකම අගයනේ දීලා තියෙන්නේ දෙකටම. ඒ නිසා ID එක දැන් සමානයි. ඒ නිසා මෙතන true කියන එක එන්න ඕන. අපි එහෙම එනවද කියලා බලන්න මේක print කරලා බලමු. මම print කරනවා මෙතන මෙන්න මේක අපි print කරලා බලනවා. දැන් මම මේක print කළොත් ඔයාලට බලා ගන්න පුළුවන්. true කියලා ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට තේරෙනවා දැන් මෙන්න මෙතන අපි ID දෙකක් මේ වෙනකොට print කරලා තියෙනවා. බලන්න ID දෙකෙන් ඔයාලට තේරෙනවා මෙන්න මේ ID එක x වෙනුවෙන් වෙනුන ID එක ඒ වගේම මේ ID එක y වෙනුවෙන් වෙනුන ID එක අර ඒ දෙන්නගේම කියන්නේ සමාන නිසා. කියන්නේ දෙන්නම 10යි 10යි විදිහේ තියෙන්නේ. ඒ නිසා මේ දෙන්නගේම IDත් සමානයි. මේ දෙන්නගේම IDත් සමානයි. ID සමාන නිසා මෙතන අපි check කරලා තියෙන ID දෙක සමානද කියලා තමයි අහලා තියෙන්නේ. එතෙන්දී අපිට true කියලා ලැබිලා තියෙනවා. හරි. ඒ වගේම තමයි අපේ අනිත් operator එක තමයි is not කියන එක. එතෙන්දී කියන්නේ ID දෙක අසමානද කියලා තමයි අහන්නේ. දැන් මෙතනදී අපෙන් අහන්නේ x කියන කෙනාගේ ID එකයි y කියන කෙනාගේ ID දෙකයි අසමානද කියලා. දැන් අපි දන්නවා x ගේ ID එකයි y ගේ ID දෙකයි එකයි දෙකම සමානයි. දෙකම සමානයි. එහෙනම් මෙතෙන්දී එන්න ඕන false කියන එක. මොකද මෙතෙන්දී අපෙන් අහන්නේ x කියන කෙනාගේ y කියන කෙනාගේ ID දෙක අසමානද කියලා තමයි අහන්නේ. අපි දන්නවා නෑ අසමාන නෑ දෙන්නම සමානයි. එහෙනම් මේකේ output එක false කියලා එන්න ඕන. අපි බලමු මේක false කියලා එනවද කියලා. හරි අන්න බලන්න ඔයාලට පේනවා ඇති මෙතන ID එක තියෙනවා මේ තියෙන x ගේ ID එක මේ තියෙන y ගේ ID එක මේ දෙන්නම සමානයි. අපෙන් අහුවේ මේ ID දෙක අසමානද කියලා. is not කියලානේ අහලා තියෙන්නේ. is not කියන එකෙන් අහන්නේ මේ ID දෙක අසමානද කියන එක. ඔව් ඔයාලට පේනවා මේ ID දෙක අසමාන නැහැ. දෙක සමානයි. එහෙනම් අසමානද කියලා අහුවොත් ඒක වැරදි. ඒ කියන්නේ ඒක false. ඒ නිසායි මෙතන false කියන එක output එක විදිහට ඇවිල්ලා තියෙන්නේ. මං හිතනවා චුට්ටක් ඔයාලට මේ ගැන අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ අගය වෙනස් කරලා චෙක් කරලා බලන්න. මම මෙතන අගය 5යි කියලා දීලා 5 කියලා වෙනස් කරලා මෙතන is කියලා ආයෙත් දෙනවා. ඒ කියන්නේ මෙතනදි චෙක් වෙන්නේ x කියන කෙනාගේ ID එකයි y කියන කෙනාගේ ID එකයි සමානද කියලා තමයි චෙක් වෙන්නේ. මම මේක run කළොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් x කියන කෙනාගේ ID එක හොඳට බලන්න. මේ තියෙන x කියන කෙනාගේ ID එක y කියන කෙනාගේ ID එක හොඳට බලන්න. මේ තියෙන y කියන කෙනාගේ ID එක ඒ ID දෙක වෙනස්. ඒ ID දෙක වෙනස්. ඇයි එහෙම වෙනස් වෙන්නේ? මෙතන අගයන් අසමාන නිසා. x කියන කෙනාගේ අගය 10යි y කියන කෙනාගේ අගය 5යි. ඒ කියන්නේ අගයන් දෙක අසමානයි. අගයන් දෙක අසමානයි කියලා කියන්නේ අගයන් දෙක අසමානයි කියලා කියන්නේ මේ දෙන්නගේ ID දෙකක් අසමානයි. ඒක ඔයාලට හොඳටම මෙතනින් පේනවා. මේ තියෙන x ගේ ID එක, මේ තියෙන y ගේ ID එක, ඒ අනුව ඔයාලට තියෙනවා ID දෙක අසමානයි කියලා. ඉතින් ID දෙක අසමානයි කියලා කියන්නේ මෙතනදී මම චෙක් කරන්නේ ID දෙක සමානද කියලා. x is y කියලා තමයි මම මෙතනදී චෙක් කරන්නේ. x is y කියලා කියන්නේ ඒකෙන් නිරූපණය වෙන්නේ x ගේ ID එකයි y ගේ ID එකයි සමානද කියලා. ඉතින් එයා අහන්නේ සමානද කියලා නැහැ. ඔයාලට මෙතන බැලුම් පේනවා මේ දෙක අසමාන බව. ඉතින් අසමාන නිසා මම සමානද කියලා අහපු එක වැරදි. ඒ අනුව එයා වැරදි කියන එක පෙන්නන්න false කියලා අපිට output කරලා තියෙනවා. හරිද? හරි. මම මෙතන is not කියන එක දාලා ඔයාලට පෙන්නන්නම්. මෙතෙන්දී වෙන්නේ x ටැගයක් තියෙනවා y ටැගයක් තියෙනවා. මෙතෙන්දී අහන්නේ x ගේ ID එක
y ගේ id එකට අසමානද is not කියලා යහන්නේ. is not කියලා යහන්නේ අසමානද කියලා. අපි බලුවොත් මේකේ output එක ඔයාට පේන්න ඕන x ගේ id එක මේ තියෙන්නේ මෙන්න තියෙනවා y ගේ id එක මේ තියෙන්නේ. ඔයාට පේනවා දෙක පැහැදිලිවම අසමානයි. එතකොට ඔයාට අපි මම මෙතන print කරේ x ගේ id එක සහ y ගේ id එක අසමානද? x ගේ id එකයි y ගේ id එකයි අසමානද කියලා තමයි check කරේ. අසමානද? ඔව් අසමානයි. මේ තියෙන්නේ මේ දෙකෙන් බැලුවම පේනවා ඔයාට ඔව් ඒක අසමානයි. අසමානද කියලා හෙවම ඔව් අසමානයි නම් ඒ කියන්නේ මම කිව්වේ ඇත්ත. අසමානද කියලා මම ඇහුවේ උත්තරේ තමයි ඔව් අසමානයි. ඔව් නිසා ඒ නිසා මෙයා මෙතන true කියන එක අවුට්පුට් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔව් අසමානයි කියන එක මෙයා අවුට්පුට් කරලා තියෙනවා. හරි. ඉතින් ඔන්න ඔයාලට බේසික්ම අදහසක් ලැබෙන්නේ නැති කොහොමද is සහ is not වැඩ කරන්නේ කියලා. මම තව චූටි දෙයක් ඔයාලා වෙනුවෙන් පෙන්නන්නම්. ඒ තමයි දැන් 10 කියන එක අපි දැක්කා. මෙතනත් මම 10 කියලා කළොත් ඔයාලා දන්නවා මෙතනදී මම මේක is not කියලා වෙනස් කරන්නම්. මේක is not කියලා තියෙන එක මම is කියලා වෙනස් කරා. ඔයාලා දන්නවා දැන් මෙතනදී true කියන එක තමයි output එක විදිහට ලැබෙන්නේ. මොකද 10 නේ දෙකේම 10 තියෙන්නේ x කුත් 10යි y කියන කෙනත් 10යි දෙන්නම 10 නිසා දෙන්නටම එක සමාන id දෙකක් මේ බලන්න. දෙන්නටම එක සමාන id දෙකක් තියෙන්නේ. ඒ නිසා අන්තිමට මම අහලා තියෙන්නේ id දෙක සමානද? x is y කියන එකෙන් කියවෙන්නේ x ගේ id එකයි y ගේ id එකයි සමානද කියලා. ඉතින් ඔව් සමානයි. ඒ නිසා මෙතන true කියලා ලැබිලා තියෙනවා. කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන්. මෙන්න මේ සමාන ලකුණු දෙකත් එක්ක ඔයාලට මතක නම් අපි කතා කරා සංසන්දනාත්මක ගණිත කර්ම කියලා අපේ කලින් වීඩියෝ එක තියෙනවා. ඒක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාන්නම්. මෙන්න මේ සමාන ලකුණු දෙකෙන් කරන්නේ මේ දෙයමද කියලා සමහර අයට ප්‍රශ්නයක් එන්න පුළුවන්. මොකද ඒ වගේමනේ මේක වැඩ කරන්නේ. ඉතින් සමාන ලකුණු දෙකෙත් කරන්නේ සමාන ලකුණු දෙකෙත් වෙන්නේ අගයන් සමාන නම් අගයන් දෙක සමානයි. x ගේ අගයයි y ගේ අගයයි. හොඳට මතක තියාගන්න. හොඳද? සමාන ලකුණු දෙකෙන් කරන්නේ x ගේ අගයයි y ගේ අගයයි සමාන නම් true කියලා කියනවා. අසමාන නම් false කියලා කියනවා. ඒ වගේම සමාන ලකුණත් එක්කම ඔයාලට මතකද මෙන්න මෙහෙම එකකුත් තියෙනවා. මෙතනින් අහන්නේ අසමානද කියලා. x ගේ අගය අසමානද y ගේ අගයට කියලා. හරි හරි. පටලන්න ඕනේ නැහැ. අපි හිමීට මේක තේරුම් ගමු. මෙන්න මේකෙන් අපි පටන් ගමු. හරි. ඔයා දන්නවා මෙන්න මෙතෙන්දී අපෙන් අහන්නේ x ගේ මේ වෙනකොට තියෙන අගය සමානද y ට කියලා තමයි මෙතනින් අහන්නේ. y ගේ මේ වෙනකොට තියෙන අගයට කියලා යහන්නේ. හරි මේක චෙක් කළොත් ඔයාලට පිළිතුරු විදිහට අරගන්න පුළුවන් true කියලා. දැන් මෙතන id එක සම්බන්ධ වෙන්නේ නැහැ. හරිද? මම මෙතන id දෙක වෙනම print කරලා තිබ්බා. id දෙක වෙනම print කරලා තිබ්බා. මම මේකත් ඉවත් කරන්න. ඔයාලට තවත් තේරුම් ගන්න. දැන් මෙතන id කිසි සම්බන්ධයක් නැහැ. අපි is හෝ is not කියන එක use වෙන්නේ නැහැ නේ. ඒ දෙකෙන් එකක්වත් use කරන්නේ නැති නිසා id දෙක සම්බන්ධ නැහැ මෙතන. මෙතනදි වෙන්නේ අගයන් මැන බැලීමක් විතරයි. x ගේ අගය සමානද y ගේ අගයට. id එක සම්බන්ධ නැහැ මෙතන. id එකත් එක්ක පටලවා ගන්න එපා. මෙතන වෙන්නේ අගයන් මැන බැලීමක් විතරයි. x ගේ අගය සමානද y ගේ අගයට කියලා මෙයා අහනවා. ඒක ඔව් සමානයි. දෙන්නම 10යිනේ. දෙන්නම 10 නිසා ඔව් සමානයි. හරි. දැන් මම ඔයාලට පොඩි වැඩක් පෙන්නන්නම්. ඔයා දැක්කා මම අපි මේක මීට කලිනුත් දැක්කා මම මෙතනින් මේක මම දැන් is කියන එකක් දාලා පෙන්නන්නම්. මෙතෙන්දි මම මේක රන් කළොත් ඔයාලට බලා ගන්න පුළුවන් දෙකම true විදිහට තමයි ඉන්නේ. එතෙන්දි ඔයාලා හොඳට ඔලුවට ගන්න ඕන දෙයක් තමයි. හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙන්න මේ මෙතෙන්දි චෙක් වෙන්නේ අගයන් දෙක. මෙතෙන්දි චෙක් වෙන්නේ අගයන් දෙක. ඒ වගේම මෙන්න මේ is එක දැම්මම පස්සේ is එකත් එක්ක චෙක් වෙන්නේ. කියන්නේ අපේ identify operator එකත් එක්ක චෙක් වෙන්නේ identity operator එකත් එක්ක චෙක් වෙන්නේ id එක. ඒ කියන්නේ හඳුන්වන්නේ. එහෙම නැත්නම් අර මේ x ට සහ y ට වෙන් කරපු අනන්‍ය හඳුනා ගැනීමේ අංකය තමයි මෙතෙන්දි චෙක් වෙන්නේ. නමුත් මෙතෙන්දි චෙක් වෙන්නේ උඩ අවස්ථාවේදී මෙන්න මේ අවස්ථාවේදී චෙක් වෙන්නේ x ගේ මේ වෙනකොට තියෙන අගයයි y ගේ මේ වෙනකොට තියෙන අගයයි කියන අගයන් දෙක තමයි එතෙන්දි චෙක් වෙන්නේ. හරි. දැන් අපිට මේකේ වෙනස්කම බලා ගන්න පුළුවන් විදිහට මම පොඩි වැඩක් කරන්නම්. මම මෙතන y කියන කෙනා 10 නෙවෙයි 10.0 කියලා දෙනවා. හරි. 10.0 කියලා දෙනවා. දැන් මෙහෙම තියෙද්දි අපි මේක රන් කරමු. 10.0 විදිහට තියෙද්දි මම මේක රන් කරනවා. අන්න ඔයාට දැන් හොඳ අවබෝධයක් ගන්න පුළුවන් මොකද්ද මෙතන වෙන්නේ කියන එක. බලන්න හොඳට 10 මෙතෙන්ද පළවෙනි අවස්ථාවේදී වෙන්නේ 10 සහ 10.0.
x කියන්නේ 10යි y කියන්නේ 10.0. x කියන්නේ 10යි y කියන්නේ 10.0. මේ දෙන්නගේ අගය සමානද කියලා චෙක් වෙනවා. ඔවුනේ 10 සහ 10.0 කියන අගයන් දෙක සමානයි. දශම බිඳුව තිබුණාට ඒක ෆ්ලෝට් එකක් වුණාට අගයන් දෙක සමානයි. ඔයා දැන් දන්නවා මේ උඩ තියෙන ඉන්ට් එකක් x කියලා කියන්නේ ඉන්ට් එකක් y කියලා කියන්නේ ෆ්ලෝට් එකක්. නමුත් එහෙම වුණාට මේ දෙන්නගේ අගයන් සමානයි. මොකද 10 සහ 10.0 නේ තියෙන්නේ. එතකොට ඒ නිසා මෙතනදි චෙක් වෙන්නේ අර මම කලින් කිව්වා වගේ මෙතනදි චෙක් වෙන්නේ අගයන් දෙක සමානද කියලා තමයි මෙතනදි චෙක් වෙන්නේ. ඔව් අගයන් දෙක සමානයි. 10 සහ 10.0 කියන අගයන් දෙක සමානයි. ඒ නිසා එතෙන්දි අපිට බලා ගන්න පුළුවන් true කියලා output වෙලා තියෙනවා. මේ තියෙන්නේ ඒ true කියන ලැබෙන output එක. නමුත් පහළ අවස්ථාව මෙන්න මේ පහළින් තියෙන අවස්ථාව මෙන්න මේ අවස්ථාව සැලකුවොත් ඔයාට දන්නවා දැන් අපි කලිනුත් කතා කරා x කියන කෙනාගේ id එක ඒ කියන්නේ x ට වෙන් කරපු අනන්‍ය අංකය සහ y ට වෙන් කළ අනන්‍ය අංකය තමයි මෙතෙන්දි සංසන්දනය වෙන්නේ. ඒ අනන්‍ය අංක දෙක සමානද කියන එක තමයි x is y කියන මෙන්න මේ කොටසින් චෙක් වෙන්නේ. x ගේ අනන්‍ය අංකයයි y ගේ අනන්‍ය අංකයයි සමානද කියන එක තමයි මෙන්න මේ කොටසින් චෙක් වෙන්නේ. ඉතින් x කියලා කියන්නේ මේනකොට 10 y කියලා කියන්නේ මේනකොට 10.0. ඒ කියන්නේ එතෙන්දි අනන්‍ය අංක විදියට ගනිද්දී කියන්නේ id විදියට ගනිද්දී ඒ දෙන්නගේ id අසමානයි. සමාන නැහැ. දෙන්නටම කලින් වගේ 10 සහ 10 කියන එක දෙන්නටම තිබ්බනම් ප්‍රශ්නයක් නැහැ. එහෙම වුණා නම් දෙන්නම සමාන වෙනවා. නමුත් මෙතන තියෙන්නේ 10 සහ 10.0. එතකොට 10 කියන සංඛ්‍යාවට ලැබෙන id එක නෙවෙයි 10.0 කියන සංඛ්‍යාවට ලැබෙන id එක වෙන්නේ. මේ දෙන්නගේ id දෙක පැහැදිලිවම අසමානයි. හරි අපිට ඒක චෙක් කරලා බලන්න පුළුවන්. කලින් කළා වගේ මම මෙතන id එක චෙක් කරනවා x ගේ id එක චෙක් කරනවා x ගේ මට පුළුවන් එක print කරලා බලන්න. print කරන්න. එතකොට අපිට බලන්න පුළුවන් ඇත්තටම id එක මොකක්ද කියලා. id එක චෙක් කරනවා x ගේ. ඒ වගේම මම id එක චෙක් කරනවා y ගේ. id එක චෙක් කරනවා y ගේ. හරි id එක චෙක් කරනවා x ගේ id එක චෙක් කරනවා y ගේ. මම දැන් මේක run කරමු. අපි මේක close කරන්නම්. මම දැන් මේක run කරනවා. run කළාම ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් වැඩක්. මේ තියෙන්නේ ඔයාලට පේනවාද දැන් පැහැදිලි වෙන්න ඇති x ගේ id එක ඔයාලට පේනවා මේ තියෙන x ගේ id එක x ගේ id එකයි y ගේ id එකයි අසමානයි. ඇයි හේතුව x කියලා කියන්නේ 10 y කියලා කියන්නේ 10.0. id පැත්තෙන් ගත්තම id එක අතින් ගත්තම මේ දෙන්න අසමානයි. id එක අතින් ගත්තම මේ දෙන්න අසමානයි. ඒ නිසා මෙතන is කියන ඔපරේටර් එකත් එක්ක යෙදුවම ඒ කියන්නේ id දෙක සමානද කියන එකනේ මේ ඔපරේටර් එකෙන් කරන්නේ. id දෙක සමානද කියලා බැලුවම නැහැ. id දෙක සමාන නැහැ. ඒ නිසා මෙතන false කියලා ඇවිල්ලා තියෙනවා. හරි. හැබැයි මම නැවතත් ඔයාලට මතක් කරන්නේ හැබැයි මෙතනදි චෙක් වෙන්නේ id දෙක නෙවෙයි. මෙතනදි චෙක් වෙන්නේ මේකේ value එක. එහෙම නැත්නම් මේකේ තියෙන අගය. ඉතින් අගයන් දෙකෙන් ගත්තම මේක සමානයි. 10 කියන අගයයි 10.0 කියන අගයයි සමානයි. 10.0 කියලා තිබ්බට මේ දෙකේම value එක. ඒ කියන්නේ අගය අතින් ගත්තම 10ම තමයි. ඒ නිසායි මෙතන true කියන එක output උනේ. හරි. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. id එක සම්බන්ධව. ඉතින් is සහ is not කියන එක ඔයාලට කැමති අගයන් වලට දාලා තවත් ප්‍රැක්ටිස් කරලා බලන්න. එතකොට හොඳ අවබෝධයක් අරගන්න පුළුවන් මේ සම්බන්ධව. ඉතින් මෙතෙන්දී මම is සහ is not ගොඩාක් සංකීර්ණව කතා කරන්න ගියේ නැහැ. ඔයාලට තේරෙන විදිහේ පුංචි උදාහරණ කිහිපයක් අරගෙන මේකේ වෙනස්කම පෙන්වන්න ඕනුනේ. ඔයාලට කොහොමද මේක වැඩ කරන්නේ? ඉතින් මම විශ්වාස කරනවා මෙන්න මෙතන ඔයාලට මෙන්න මේ සමාන ලකුණු දෙකේ, ඒ කියන්නේ සංසන්දනාත්මක ගණිත කර්මයේ සහ is කියන අපේ හඳුනා ගැනීමේ ගණිත කර්මය නැත්නම් identity operator එකේ වෙනස්කම තේරෙන්නේ නැති කියලා. මේ දෙක සමහරු පටලවා ගන්නවා. මේ දෙකම සමානද එහෙම කියලා පොඩි සැකයක් සමහරුගේ හිතේ තියෙනවා. ඒ සැකය නැති වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම හිතනවා ඔයාලට අලුත් දෙයක් මේකෙන් ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. එහෙනම් මේ වීඩියෝ එක මෙතන ඉවරයි. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. ඔයාලට පුළුවන් අපේ සෝෂල් මීඩියා ෆලෝ කරන්න. පහළ ලින්ක් එක තියෙනවා. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම channel එකට subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න. ඔයාලගේ ප්‍රශ්න, ගැටලු, අදහස් සහ අපෙන් ඉදිරියට කෙරෙන්න ඕන හැම දෙයක්ම comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් ගිහින් එන්නම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මම ආයේෂ් eketha YouTube channel එක වෙනුවෙන්.